Hello guys, කොහොමද ඉතින්? මම අද කතා කරන්න යන්නේ ටෙමු එක ගැන. ටෙමු කියන්නේ චයිනා වල තියෙන ඔන්ලයින් ෂොපින් ඇප් එකක්. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ටෙමු එක ගැන කතා කරන්න. හරි. ඇයි ටෙමු එක පොපියුලර් වුණේ? ටෙමු එක පොපියුලර් වුණේ ඩිරෙක්ට් සප්ලයර් එකෙන් සෙල් කරන නිසා. හැබැයි මේකේ ඩෙලිවරි කාරය නම් පොඩ්ඩක් වැඩි, සමහර ඒවා මාසයක් යනවා. ඒක ක්වොලිටි එකට වෙනස් වෙනවා. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකේ සයිස් එක අනුව ඒක වෙනස් වෙනවා. මේ ටෙමු ඇප් එක වයිරල් වෙලා තියෙන්නෙත් මේකේ ගොඩක් ප්‍රොඩක්ට්ස් අඩු, ඔෆර්ස් ඇන්ඩ් ඩිස්කවුන්ට් තියෙන හින්දා තමයි මේක ගොඩක් වයිරල් වෙලා තියෙන්නේ. හරි. අපි දැන් ටෙමු ඇප් එකට ගිහින් බලමු කොහොමද මේකේ හරියටම ප්‍රොඩක්ට්ස් බලන්නේ කියලා. ඉතින් මෙයාලගේ වෙබ්සයිට් එකකුත් තියෙනවා. කැමති නම් වෙබ්සයිට් එකට යන්න පුළුවන්, කැමති නම් ඇප් එකට යන්න පුළුවන්. ඉතින් අපි මේ දෙකෙන් එකකට ගිහින් බලමු කොහොමද මේකේ රිවිව්ස් බලන්නේ. ඒ වගේ වැඩ කිහිපයක් අපි බලමු. හරි ගයිස්, මේ තියෙන ටෙමු වෙබ්සයිට් එක. ඉතින් මේකේ ගොඩක් ප්‍රොඩක්ට්ස් අපිට බලා ගන්න පුළුවන්. අපි එක්සැම්පල් එකක් අරන් බලමු. මෙතන තියෙනවා අපේ සර්ච් බාර් එක, සර්ච් ටෙමු කියලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු මවුස් පැඩ් කියලා මෙතන මම සර්ච් කරලා ගන්නවා බලන්න. මවුස් පැඩ් තියෙනවා එක එක රේටින්ග්ස් වලට තියෙනවා. අපි මෙතන ෆස්ට් එකම බලමු. එතකොට අලුත් වෙබ්සයිට් එකට ඕපන් වෙලා ඒක ගැන විස්තර පෙන්වනවා. මේ තියෙන මවුස් පැඩ් එක ගැන විස්තර මෙතන අපිට වීඩියෝ එකකුත් බලා ගන්න පුළුවන්. කැමති නම් ඒ වීඩියෝ එකත් ප්ලේ කරලා බලන්න පුළුවන්. මෙතන අපිට සයිසස් තෝරගන්න පුළුවන් මේ මවුස් පැඩ් එකේ. එතකොට ඔයාලා කැමති සයිස් එක සිලෙක්ට් කරන්න, නැතුව ආයේ ඔයාලට කියන්න බෑ මේක මෙහෙමයි මෙහෙමයි කියලා. තියෙන වැරදි ඕඩර් එකක් ඇවිල්ලා තියෙන කියලා එයාලට අපිට ප්‍රකාශ කරන්න එහෙම බෑ. ඉතින් අපි මෙතන බලමු මේ ශ්‍රී ලාංකිකයෙක් තමයි මේක ඕඩර් කරලා තියෙන්නේ. රිව්යු එකක් මේ තියෙන්නේ ඉමේජ් එක. මේ ශ්‍රී ලංකන් රිව්යු එකක් තමයි මේක. මේ good products කියලා එහෙම තියෙනවා. මං දැක්ක තිබ්බා. මේ තියෙන තවත් රිව්යුස් good products කියලා එහෙම තියෙනවා. ඉතින් ඔය වගේ රිව්යුස් තියෙනවා. එතකොට මෙතන select an option දීලා අපිට ඒක ඔප්ෂන් එක හදාගන්න පුළුවන්. කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මේක ෆ්‍රී ෂිපින් තියෙනවා. එතකොට අපි ආයෙත් ටෙමු වෙබ්සයිට් එකට යමු. Get the Temu app එක හරහා අපිට ඇප් එකෙන් යන්න පුළුවන්. යන්න wait a minute, මේක අපිට මේක කැෂ් ඔන් ඩෙලිවරි බලා ගන්න බෑ. මේක කෙලින්ම අපිට ක්‍රෙඩිට් කාඩ් එකෙන් පේමන්ට් කරලා තමයි අපිට ගෙවීමේ හැකියාව එයාලා දීලා තියෙන්නේ. හරි. එහෙනම් අද වීඩියෝ එක මම නවත්තනවා. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා යන්න. ඔයාලට දැනෙන දේ අදහසත් කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට ඔයාලට වීඩියෝ එකක් ආපු ගමන්ම බලාගත්ත හැකි. මගේ ටෙක්නික් දැනුම හොඳයි වගේ නම් මේක වීඩියෝ එක ලයික් එකක් දාලා පොඩි ෂෙයා එකක් දාලා මට පොඩි සබ් එකක් දෙන්න. ඉතින් අද මම වීඩියෝ එක නවත්තන්නම්. එහෙනම් හැමෝටම ජය වේවා. බයි.